සුබ දවසක් ඔයාලා හැමෝටම ගෝල් ඉලෙක්ට්‍රොනික් YouTube එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මං අද ඔයාලට අරන් ආවේ ආහාර විජලන යන්ත්‍රයක් ගැන වීඩියෝ එකක්. මේ තමයි කිලෝ 20 ආහාර විජලන යන්ත්‍රය. මේකෙන් පළතුරු, බෙහෙත් වර්ග, පොල්, ඒ වගේම ගොඩක් වර්ග මේකෙන් වේල ගන්න පුළුවන්. ඔයාලට බිස්නස් එකක් පටන් ගන්න ඕන නම් මේකෙන් පළතුරු වර්ග, බෙහෙත් බඩු වර්ග, ඒ වගේම ඔයාට අවශ්‍ය ඕනම දෙයක් වේල ගන්න පුළුවන්. මේ මැෂින් එක කරලා තියෙන්නේ ෆුඩ් ග්‍රේඩ් එකේ ස්ටීල් වලින්. ඒක හින්දා ඔයාලට බය නැතුව ඕන දෙයක් වේල ගන්න පුළුවන්. මේ මැෂින් එකේ බොඩි එක ස්ටීල් වලින් කරලා තියෙන්නේ, ට්‍රේස් ඒ වගේ හැම දෙයක්ම වගේ ස්ටීල් වලින් කරලා තියෙන්නේ. මේක ෆුල් ඔටෝමැටික් මැෂින් එකක්. මේකේ ටයිම් එකක් තියෙනවා. ඔයාට අවශ්‍ය ගානට ටෙම්පරේචර් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ලේයර් තුනකින් තමයි මේ මැෂින් එක හදලා තියෙන්නේ. මේකයි මේ මැෂින් එකේ දාසයයි දාසය ට්‍රේස් 15ක් තියෙනවා. ඒ වගේම කිලෝග්‍රෑම් 20ක් වගේ ප්‍රමාණයක් මේකෙන් වේල ගන්න පුළුවන්. මේ මැෂින් එකට what 1400ක් දාලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලට පැයකට යුනිට් 1.2ක් වගේ යනවා. මේ මැෂින් එක සම්පූර්ණ මුදල 1,60,000ක් වගේ වෙනවා. කුරියර් චාර්ජ් එක සාමාන්‍යයෙන් මේ මැෂින් එක කුරියර් කරන්න රුපියල් 7500ක වගේ මුදලක් යනවා. ඒ වගේම මේකේ ට්‍රේ 15ක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ ට්‍රේස් කරලා තියෙන්නේ ස්ටීල් වලින්. ඒක නිසා ඔයාලට පළතුරු වගේ දේවල් වේල ගන්න පුළුවන්. පළතුරු, බෙහෙත් බඩු වර්ග ඕන දෙයක් වේල ගන්න පුළුවන්. ඒ වගේම මේ මැෂින් එකේ තව දෙයක් තමයි මේ මැෂින් එකේ ටයිම් එක තියෙන නිසා ඔයාලට ඕන ටයිම් එකකට ඇඩ්ජස්ට් කරලා ඔයා මෙතන නැති වුණත් ඕන වෙලාවෙදි ඔෆ් වෙන්න හදාගන්න පුළුවන්. ඒ වගේම ස්ටීල් වලින් කරලා තියෙන හින්දා මලකඩ කෑම අඩුයි. ඒ වගේම මේකේ IR heaters දාලා තියෙනවා. ඒ හොඳම ක්වොලිටි IR heaters. ඒ නිසා ඔයාට ලොකු කාලයක් මේ මැෂින් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම කන්ට්‍රෝලර්, ටයිමර්ස් ඒ වගේ දේවල් හොඳම ක්වොලිටි බඩු තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මං ආයෙ කියනවා මේකේ ට්‍රේ 15ක් තියෙනවා. දාසයයි දාසය ඉංච් ට්‍රේ 15ක් තියෙනවා. සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් 20ක් වගේ ප්‍රමාණයක් මේකෙන් වේල ගන්න පුළුවන්. ස්ටීල් වලින් කරලා තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් රුපියල් 1,60,000ක් වගේ මුදලක් වෙනවා. ෆෑන් දාලා තියෙනවා. ඒ වගේම අංග සම්පූර්ණම තමයි මේක කරලා තියෙන්නේ. ඔයාලට මේ මැෂින් එක අපෙන් ගන්නව නම් 071 93 24 36 යන නම්බර් එකට කතා කරන්න පුළුවන්. 076 070 88 90 යන දුරකථන අංක වලටත් අපිට කතා කරන්න පුළුවන්.